ගරු ස්වාමීන් වහන්ස මේ ත්‍රිමංගල්‍යයන් සැමරෙන සමයේ ආමිස පූජාවන් සම්බන්ධයෙන් කතා කරද්දී අපි දකිනවා දන්සැලක් දීලා අවසානයේ මත්පැන් පානය කරලා විවිධ විකාර රූපී නර්තනයන් වල යෙදෙන පිරිස්. එහෙම නොවන පිරිස් බොහෝයි. ඒ පිළිබඳවත් මතක් කරන්න ඕනේ. ඒ වගේම ඔලුබක්කෝ ඇට සැකිලි නටවනවත් අපි දකිනවා. හොල්මන් මන්දිරත් මේ කාලෙදී දිවෙනවා. මේ ක්‍රියාවන් වල ප්‍රතිඵල කොයි ආකාරයෙන්ද පැහැදිලි කරගන්න පුළුවන් ස්වාමින් වහන්ස? මේම අනිවාර්යම නෝන දුපති उपदीनियरजीवते කර්මය කර්මඵල විශ්වාසයෙන් තොරව පින්කම් සිද්ධ කළා දන් දුන්නා. ඒගොල්ලන්ට කර්මය කර්මඵල විශ්වාසයක් තිබෙන්නේ නැහැ. පින්කම් කරලා දන් දීලා ඊළඟට මත්පැන් බීගෙන කාමච්ඡන්දයන් තුල ජීවත් වෙලා අර දුගතියට අවශ්‍ය සංස්කාරයි පැස් කළේ. නමුත් දුගතියට වැටෙද්දී දානය ඇවිල්ලා විපාකෙට ඒ දන්සල් දුන්නානේ විපාකෙට එනවා. අන්න කැලේ රජුරෝ වෙලා යා ඉපදෙනවා. තේරෙනවද? ඒ අලියෙක් වෙලා කොටියෙක් වෙලා සිංහෙක් වෙලා ඉපදුනොත් රටේ රජුරෝ කැලේට ගියත් අලියෙක් කොටියෙක් දැක්කොත් මග හැරලා යන්න ඕනේ. තේරෙනවද? ඇයි යාට ඒසා බලයක් ලැබුණේ? දානේ ආනිසංස. තේරෙනවද? ඒ නිසා අපි පින්කමක් කරද්දී වෙසක් අරමුණ කරගෙන වෙසක් සතිය අරමුණු කරගෙන අපි පින්කම් සිද්ධ කරනවා නම් ඒ සෑම පින්කමක්ම සිල්පද පහ ආරක්ෂා කරගෙනයි කරන්න ඕනේ. සිල්පද පහ බිඳගෙන කරන්නා වූ සෑම පින්කමක්ම අපිව දුගතිය කරායි අරන් යන්නේ. නමුත් දුගතියට වැටුණාට පස්සේ අපිට ඒ පින විපාකෙට එනවා. තේන්න? අතන මත්පැන් බීලා දන්සල් දුන්නා. නමුත් ඊට අදාළ සංස්කාරයන් දුගතියට දානකොට දාණයට අදාළව මැරුණ තැනදී විපාකෙට එනවා. තේන්න? අදක්ෂයා සිල්පද බිඳගෙන එදාට පින්කම් සිද්ධ කරලා දුගතිය සකස් කරගන්න. එයා තෙමගුල තුලින් දුගතියයි සකස් කරගන්න. දක්ෂයා සිල්පද ආරක්ෂා කරගෙන ආමිෂය තුල ජීවත් වෙලා සුගතියට අවශ්‍ය පාර සකස් කර ගන්න. සැබෑම දක්ෂයා මේ සෑම සංස්කාරයක්ම අනිත්‍යභාවය නෝලින් දැකලා මේ සෑම කුසල් අකුසල් සංස්කාරයක්ම විපාක දීලා අනිත්‍ය වෙන බව නෝලින් දැකලා එයා මේ පංච උපාදාන ස්කන්ධේ අනිත්‍යභාවය වඩලා ඒ තෙමගුල දවසේ උතුම් විදර්ශනා නෝන සකස් කර ගන්න. තේරෙනවා? ඒතොර එතනදී එයා තමයි ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයේ වඩන කෙනෙක් බවට පත් වෙන්නේ. එතකොට අර දන්සල දීලා ආමිෂය තුල සිල්පද ආරක්ෂා කරගෙන ජීවත් වෙන කෙනා, වෙසක් තොරණ හදලා සිල්පද ආරක්ෂා කරගෙන ජීවත් වෙන කෙනා, එහෙම නැත්නම් සිල් සමාදන් වෙලා සීල භාවනා පින්කම් වල යෙදෙන කෙනා, එදාට ලෞකික සම්මාදිට්ඨිය තුල තමන්ට අවශ්‍ය සංස්කාර රැස් කරගන්නවා. තේරෙනවද? ඉතින් මේ කාරණා තුනක් තියෙනවා නෝන. තේරෙනවද? අදක්ෂයා දුගතියට යන පාර සකස් කරගන්නවා, දක්ෂයා සුගතියට යන පාර සකස් කර ගන්නවා, වඩාත්ම දක්ෂයා විදර්ශනානුවන සකස් කර ගන්නවා. ඒ නිසා ලෝකයේ කවදාක්වත් නොවන අපිට තෙමගුල උදෙසාවත් ඔය වෙසක් තොරන් එහෙම නැත්නම් ඔය වෙසක් කූඩු එහෙම නැත්නම් භක්ති ගීත ඕවා එපා කියලා අපිට කියන්න බෑ. හැම කෙනාගේම ඉන්ද්‍රිය ධර්මයන් එක හා සමානව වැඩිලා නැහැ. එකිනෙකාට වෙනස් ආකාරයෙන් තමයි සද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රියන් වැඩිලා තියෙන්නේ. එනිසා ඒ ඉන්ද්‍රිය ධර්මයන්ට අදාළව ඒ අය එදාට හැසිරෙනව නෝන. අපිට ඒ ගැන කාටවත් දෝෂයක් කියන්නේ ලෝකයේ ස්වභාවය එහෙමයි. ඒ කියන්නේ එදාට වෙසක් තොරන් තියෙන්නත් ඕනේ, වෙසක් කූඩු තියෙන්නත් ඕනේ, භක්ති ගීත තියෙන්නත් ඕනේ. ඒ වගේම එදාට මේ සියලු සංස්කාරයෝ අනිත්‍යයි කියලා දකින පිළිසකුත් ලෝකේ ඉන්න ඕනේ. ඒ නිසා අපේ දක්ෂභාවය මත අපිට නිදහස තියෙනවා සැබෑම දේ තෝරා ගන්න. තේරෙනයි? ඒ නිසා තමන් කැමතිනම් ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුල එදාට ජීවත් වෙලා සුගතියට අවශ්‍ය සාධක සකස් කරන්න පුළුවන්. ඒ වගේම ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයක් විදර්ශනා නුවණින් දැකලා අවශ්‍ය කෙනාට ලෝකෝත්තර සම්මාදිට්ඨිය ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයට අදාළ විදර්ශනා නුවණ සකස් කර ගන්න පුළුවන්. එතකොට ලෞකික සම්මාදිට්ඨිය කියලා මම කිව්වේ තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව, කර්මය කර්මඵල විශ්වාසය, මෙරිලා නැවත හේතුඵල ධර්මයන් අනුව උපතක් තියෙනවා කියන විශ්වාසය, අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසය,
දන් දුන්නොත් සිල් රැක්කොත් ආනිසංස තියෙනවා කියන විශ්වාසය. දැන් මේ විශ්වාසය අපි තුල තියෙනවා නම් අපි කොතනද ඉන්නේ? ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ තුල. එතකොට මේක ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයක් බවට පත් කරන්න නොනා මේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය විදර්ශනා නුවණින් දකින්න අපි දක්ෂ වෙන්න ඕන. විදර්ශනා නුවණින්. එතනයි ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගය නිවන් මාර්ගයට අදාළ මාර්ගය වැඩෙන්නේ. මේක කොහොමද විදර්ශනා නුවණින් දකින්නේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය? දැන් ඔබ හිතන්නේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයේ එක අංගයක් තමයි තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව. දැන් අපි ගෙවාගෙන පැමිණි සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානේදී අපි කොච්චරනම් තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව සකස් කරගෙන ඉන්නේ නැද්ද? නමුත් ඒ නිසා කුමක්ද අපිට ලැබුණේ? සුගතියේ උපත. ආයිමත් ඒ සංස්කාර ඉවර වෙද්දී ආයිමත් අපි සතර අපායට වැටුණා. එහෙනම් ලෞකික සම්මා දිට්ඨිය තුල සකස් වෙන තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව නিত্য වූ දෙයක්ද? අනිත්‍ය වූ දෙයක්ද? අනිත්‍ය වූ දෙයක්. එහෙනම් ඒ අනිත්‍ය වූ දේ අනිත්‍යභාවයෙන් දකින මොහොතේ විදර්ශනා නුණයි සකස් වෙන්නේ. තේරෙනවා. දැන් අපි කර්මය කර්මඵල විශ්වාසයෙන් සංසාරේ කොච්චර සිල් රකින්නේ නැද්ද? කොච්චර දන් දෙන්නේ නැද්ද? නේද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බුදුරජාණන් වහන්සේලා අරමුණු කරගෙන මහා සංඝරත්නය අරමුණු කරගෙන ඔබත් මමත් සංසාරේ පූජා කරලා තියෙනා වූ දානයන් එක ගොඩක් ගැහුවොත් ගිජ්ජකූට පර්වතයට වඩා විශාලයි කියලා. ඒසා දන් අපි සංසාරේ පූජා කරලා තියෙනවා. නමුත් ඒ සංස්කාර නিত্যද අනිත්‍යද? අනිත්‍යයි. විපාක දෙන අනිත්‍ය උනා. ඔබත් මමත් අම්මා තාත්තාගේ ගුණයන් හඳුනගෙන අම්මලා තාත්තලා කරේ තියාගෙන අපි කොච්චර සලකන්නේ නැද්ද? නමුත් ඒ සංස්කාර නিত্যද අනිත්‍යද? අනිත්‍යයි. තේන. අන්න මේ ලෞකික සම්මා දිට්ඨිය විදර්ශනා නුවණින් දකිද්දී අන්න ලෝකෝත්තර සම්මා දිට්ඨිය සකස් වෙනවා. ඒ විදිහට මුලින්ම අපි ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුල ශක්තිමත් වෙලා මේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය විදර්ශනා නුවණින් දැකලා ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගයට යන්න ඕන. ඒ නිසා දක්ෂයා තෙමගුල දවසේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගය තුල ජීවත් වෙන යා දක්ෂයා. සැබෑම දක්ෂයා එදාට මේ ලෞකික ආරෂ්ඨාංගික මාර්ගයත් විදර්ශනා නුවණින් දැකලා ලෝකෝත්තර ආරෂ්ඨාංගික මාර්ගය තුල වැඩගිනින. අන්නේ එයා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන සැබෑම බුදුරජාණන් වහන්සේට උපහාරයන් දැක්වපු ගෞරව දැක්වපු කෙනා බවට පත් වෙන්නේ.